කුරුණෑගල අලුතින්ම ඕපන් වුණු මෙන්න මේ රෝස පාට කැෆේ එකේ කෑම මෙච්චර ගණන් අඩුයි කියලා ඔයාලා දැනගෙන හිටියද? කෑම විතරක් නෙමෙයි ප්ලේස් එකත් මාරම ලස්සනයි. ඔයාලා අනිවාර්යයෙන්ම මෙන්න මේ චීසි අරබියාටා මික්ස් එක try කරලා බලන්න මාරම රසයි. කුරුණෑගල මම ෆස්ට් ටයිම් තමයි මෙන්න මේ සිස්ලිං චිකන් ඩෙවිල් එක try කරේ. ඒකට ගාලික් රයිස් පෝෂන් එකකුත් හම්බ වෙනවා. අපි ඊළඟට try කරා එයාලගේ මික්ස් නූඩල්ස් එක. මට ඒකට 10න් 9ක් දෙන්න පුළුවන්. මෙන්න මේ ඔරියෝ මිල්ක් ෂේක් එක ඔයාලා එයාලගේ ප්‍රීමියම් රේන්ජ් එකෙන්ම අරගෙන බලන්න. කිට් කැට් මිල්ක් ෂේක් එක බජට් ෆ්‍රෙන්ඩ්ලි රෙගියුලර් රේන්ජ් එකෙන් ගත්තේ. So premium range is much better. මෙන්න මේ ස්පෙෂල් අවකාඩෝ ඩ්‍රින්ක් එකත් next level. එයාලා ළඟ අයිස්ක්‍රීම් රෝල් උත් තියෙනවා. මෙන්න මේ සිස්ලින් බ්‍රවුනි විත් අයිස්ක්‍රීම් කොම්බිනේෂන් එක නම් පර්ෆෙක්ට් ළමයි. අපි ගත්ත ලෝඩඩ් ෆ්‍රයිස් එකටත් හොඳට චීස් එහෙම ඇඩ් වෙලා මාරම රසට තිබුණා. මෙන්න මේ සෙලෝරා සිග්නේචර් ඩ්‍රින්ක් එක ලේයර්ස් පහකින් රසවල් පහකින් එන්නේ. ඔයාලා අනිවාර්යයෙන්ම try කරන්න. කෑම විතරක් නෙමෙයි මෙතන ඉන්ටීරියර් එක මාරම ලස්සන කියුට් පින්ක් කලර් එකකින් තියෙන්නේ. අද අපි ආවේ කුරුණෑගල අලුතින්ම ඕපන් වුණ සෙලෝරා කැෆේ එකට. ලොකේෂන් එක කුරුණෑගල නුවර පාර තෙලියගොන්න රොයල් ඉන්ටර්නැෂනල් ස්කූල් එක පහුවෙලා චූටි දොරක් ඉස්සරහට එද්දි වම් අත පැත්තේ තමයි තියෙන්නේ. දවල් එකේ ඉඳන් රෑ එක වෙනකන් ඕපන්. එහෙනම් මාවත් ෆලෝ කරන් යන්න. බයි.